ඉන්ධන මිල අඩු කිරීම කොහොමද මහ ජනතාවට දැනෙන්නේ? මේ මහත්තයෝ, මහ ජනතාවට දැනෙන විදිය අපි දන්නේ නෑ. අපි වගේ පොඩි ජනතාවට දැනෙන විදිය මහත්තයාට වචනෙන් කියනවට වඩා සුදයා ක්‍රියාවෙන් ඔප්පු කරලා පෙන්නමුද? මල්ලි. දා බපා. ඈ? යන්කෝ මහත්තයා. කොහෙද? යන්කෝ එහා පැත්තට. මහත්තයා එන්න. ය ය ය ය. එන්න යන්. මේ එන්නකෝ. මොකද වෙන්නේ මෙතන? මොකද වෙන්නේ? මේ එන්නකෝ කියන්න. මල්ලි. මේ මයික් ඇල්ලන්. ආයුබෝවන්. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ලොන්ඩරි TV එකේ ජනතාවට ඉන්ධන මිලේ සහනය කොහොමද දැනෙන්නේ කියලා ක්‍රියාවෙන් ඔප්පු කරන වැඩසටහනත් සමගයි නේද මහත්තයා? රයිට්. අපිත් එක්ක ඉන්නවා නිවේදක මහත්තයා. මහත්තයෝ අත් දෙක දික් කරන්න මේ ආකාරයට. මෙහෙම. සුදයා ගලක් ගන්න. ඔන්න මහත්තයෝ අවුරුදු 4කට විතර කලින් අපිට ඉන්ධන මිල මෙන්න මේ ආකාරයෙන් තමයි දැවුනේ. අවුලක් නෑ ෂේප් දරාගෙන ඉන්න පුළුවන්. පුළුවන්, පුළුවන්. දරාගෙන ඉන්න පුළුවන්. ඔන්න මහත්තයෝ එකපාරම ඉන්ධන මිල මේ අවුරුදු 4 මේ ආකාරයෙන් වැඩි වුණා. වැඩි වෙනවා නේ. මේ ආකාරයෙන් වැඩි වුණා. වැඩි වෙනවා. මේ මහත්තයෝ ආයෙ වැඩි වුණා. තෙලිවිලා අම්මෝ. දැන් පොඩ්ඩක් කොහොමද දැනෙන්නේ? නෑ නෑ අමාරුයි. අමාරු තියෙද්දි මෙන්න මහත්තයෝ ආයෙත් පොඩ්ඩක් වැඩි කරා. තෙලිවිලා ආයෙ පොඩ පොඩ වැඩි වුණා. ඔන්න මහත්තයෝ ඡන්දෙ එනවා. අනේ ඉක්මනට ආවොත් හොඳයි. ඉක්මනට ගන්න නෑ නේ මේ යක්කු. ඒකනේ කේස් එක. ඔය ඡන්දෙ ලං වෙද්දි මහත්තයෝ ඔන්න පොඩ්ඩක් අඩු කරා. ඒ පොඩ්ඩයි නේ අඩු කරේ. ඔව්. සාහනයක් දැනෙනවද? දැනෙන්නේ නෑ, දැනෙන්නේ නෑ. දැනෙනවද? දැනෙන්නේ නෑ. දැනෙන්නේ නැද්ද? දැනෙන්නේ නෑ, දැනෙන්නේ නෑ. දැනෙන්නේ නෑ නේ කියන්නේ. නෑ. සාහනේ. ඔය ආකාරයෙන් තමයි ජනතාවට සාහනෙ දැවුනේ. එහෙනම් අපි යන්න. සාහනේ දැවුණා, හොඳට දැවුණා..